සාධනීය තලයකට බඳුන් කරමින් සාධනීය තලයකට බඳුන් කරමින් සිංහල කවි කලාවේ නිම් වලලු පුතුල කිරීමට සිංහල කවි කලාවේ නිම් වලලු පුතුල කිරීමට නිම් වලලු පුතුල කිරීමට නිම් වලලු පුතුල කරනවා කියන අදහස් කරන්නේ සීමා මායිම් බිඳහෙලනවා නිම් වලලු පුතුල කරනවා කියලා කියන්නේ සීමා මායිම් බිඳහෙලනවා නිම් වලලු පුතුල කිරීමට එදා මෙදා කවියෝ එදා මෙදා කවියෝ එදා මෙදා කවියෝ පැසමකම විස්මිතය විස්මිත සයන්න දන්තකයි විස්මිතය ඔන්න මම මෙන්න මේ කතාව කිව්වා මොකද මම කියුවේ කවිය යන කොමක්ද කියලා ඒකට පොඩි හැල්ලක් ඇඳා දැන් මේක තමයි පටන් ගන්නවා සිංහල කවි කාසනේ කොහොමද දැන් පුතා කියන්නේ අනුරාධපුර යුගයට එහා සිට පැවතෙන කාරණාවක් නෙවෙයි අනුරාධපුර යුගයට එහා සිට පැවතෙන සිංහල කවිය අනුරාධපුර යුගයට එහා සිට පැවතෙන සිංහල කවිය යුග යුග ගණනාවක් පසු කරමින් යුග යුග ගණනාවක් පසු කරමින් යුග යුග ගණනාවක් පසු කරමින් මෑත කාලීන කවි කලාවට ගොඩ වැදුනේ මෑත කාලීන කවි කලාවට ගොඩ වැදුනේ වස්තු විෂයීය මම ප්‍රශ්න දුන්නේ තේමාවන් කියලා නේද එවනේ වරණතුරු තේමාව වස්තු විෂයීය වරණතුරු තේමාවන් සීමා මායින් බිඳ හෙළමිනි සාම්ප්‍රදායික කවියේ තේමාවන් නොවුණු ජාතිකාභිමානය හා දේශාභිමානය ටිබෙට ජාතික එස් මහින්ද හිමියන්ද ස්වභාව සෞන්දර්ය සහ ප්‍රේමය වන්නී සදෑවක් කාව්‍ය නිර්මාණය තුළින්ද
කෝපාවිෂ්ඨ වූ මිනිස් සිතක කෝපාවිෂ්ඨ වූ මිනිස් සිතක කෝපාවිෂ්ඨ වූ මිනිස් සිතක රළු පරළු භාවය කෝපාවිෂ්ඨ වූ මිනිස් සිතක රළු පරළු භාවය භාවේ මහ ප්‍රාණ බයන්නයි රළු පරළු භාවය රයිබිය දෙන්නකෝන් කවියා විසින්ද නිර්මාණ කරණයට බඳුන් වී කිරීම තුළින් නිර්මාණ කරණයට බඳුන් කිරීම තුළින් නිර්මාණ කරණයට බඳුන් කිරීම තුළින් ප්‍රකට වන්නේ සාම්ප්‍රදායික සිංහල කවියේ වස්තු විෂයීය සීමාවන් නැත්නම් තේමාවන් සිංහල කවියේ තේමාවන් අතික්‍රමණය කරමින් මෑත කාලීන සිංහල කවියා විවිධ තේමාවන් ඔස්සේ කාව්‍ය නිර්මාණ කරණයන් සිදු කළ බවයි. විවිධ තේමාවන් ඔස්සේ කාව්‍ය නිර්මාණය සිදු කළ බවයි. කාව්‍ය නිර්මාණය සිදු කළ බවයි. ඒ බව ලක්මවුනි මගේ වන්නේ සැදෑවක් කුකුළු හැවිල්ල යන කාව්‍ය නිර්මාණ තුලින් පසක් කරගත හැකිය. දැන් පුතා දන්න කරුණු ටිකක් අපි පරිච්ඡේදෙ ලිව්වා. දැන් ඔයා ලියන්න ඕනේ කරුණු දන්නවා, ඡේදෙ ලියන්න ඕනේ විදියක් දන්නවා. ඒ දැනුම ඒක තමයි පුරුදුන්නේ, පුරුද්දවටපත් උන්නේ. පුරුද්දවටපත් වෙන මොකද කරන්න ඕනේ? ඔයා විභාග දිනන්නම හිතන් ඉන්නේ. විශිෂ්ට ප්‍රතිඵලයක් අපේක්ෂා කරන කෙනෙක් නම් හොඳම ප්‍රතිඵලයලාභියා බවට පත් වෙන්න කැමති කෙනා ඔයා කරන්නේ ඔය කර්ම විශ්ලේෂණය කරලා මන් දුන්න සටහනක් බලලා කියවලා ඔය ඔක්කොම වහලා දාලා ඔයා ගෙදර ගිහලා ඡේදයක් ලියනවා. එහෙම ලියනවා ඔයා. ඒ වුණ මන් දන්නවා 100% දෙන හැම කරන්නේ කියලා. 100ක් ගැන මම හිතුවේ කෙනෙක් ඉන්න පුළුවන් කියලා හිතෙනවා. හැබැයි ඉස්සරහන් එහෙම නෙවෙයි. ඉස්සරහන් 50ට 50 වැඩේ කරනවා. 100ක් හිතුවේ 50 දෙනෙක් වැඩේ කරනවා. ඒක 50 දෙනා නම් කරන්නේ. ඒ නිසාම තමයි ඉස්සර අපේ පන්ති කාමරේ 50ට 50 ඒතියි. 50ට 50 පේලී දෙන්නෙක් කියනොත් දෙන්නෙක් කියනොත් ඒක අනිත් කාට
ඒක තමයි සංයුතිය. නමුත් දැන් ඒක වෙනස් වෙනවා. දැන් 2005 ගත්තොත් එහෙම සිරිතියක් වගේ අපේ සමාජය. ලංකාවේ සිට 15 මාතයි. අපේ පත්තිකාමරයේ සමත්කම සිරිතියයි. හැබැයි ඒක 50 තිබ්බා. ඔන්න පස්සේ. එයි අර වගේ අය. ඔයාලට එහෙම වෙන්න පුළුවන් නම් ඔයාගේ ප්‍රතිපලය කතා කරන දෙයක් නේ පුතේ. 50ට 50 අවම වශයෙන් කොබරි නෙවෙයි අවම වශයෙන් ගන්න. හැබැයි ඒක අවධානය යොමු කරන්නේ නැහැ. ඇයි ඔයාට ගැඹුරින් කිව්වේ හැකියාව නැහැ. ඒ අවධානය තියාගෙන යන්න බෑ ඔයාට. ඒ නිසා ඔයා වැටෙන්නේ අවධානයට. දැන් ඔයා කරුණු වැඩිපුර ඉගෙන ගන්නවා. අපි ඉදපන්තියේදී ඉගෙන ගන්න කරුණු වලට වඩා මහා ගැඹුරු කාරණා මේක ඉගෙන ගන්නවා. ඒවා ඔයා හොඳට අවබෝධ කරගෙන ඒවා සුදුසු තැන්වලදී පාවිච්චි කිරීම දැනට ඒක මතක තියාගන්න. දැන් පළවෙනි ඡේදය අපි ලියා අවසන්. මෙන්න දෙවෙනි ඡේදය. මෙන්න දෙවෙනි ඡේදේ ෆොටෝ එක. අකුරු විතරයි නැත්තේ. මේ අපි උඩ ගන්න හදන කවිය. මේක මොන කාව්‍ය නිර්මාණයද මෙතන ගන්න ඕනේ දෙන්න අපි යෝජනා කරපු විදියට. ලක්මවුනි මගේ කාව්‍ය. මේ කවිය උපුටගෙන මොකක්ද අපි කියන්න ඕනේ? සාම්ප්‍රදායික සිංහල කවියේ වස්තු තේමාවන් සීමාමායින් විදහාමින් තේමාවන් අතික්‍රමණය කරන නූතන කවියා මෑත කාලීන කවියා අලුත් තේමාවන් ඔස්සේ කවි රචනා කළා කියලා ඔප්පු කරා. එතකොට මෙතන මොනවද ලියන්නේ? මෙතන මොනවද ලියන්නේ කියන කාරණා දැන් තෝරා ගමු. මම යෝජනා කරනවා මෙන්න මෙතෙන්ද සාම්ප්‍රදායික සිංහල කවියේ අපි කිව්වා සීමිත වස්තු විෂයන් තමයි තිබ්බේ කියලා. සීමිත තේමාවන් තමයි සාම්ප්‍රදායික සිංහල කවියේ තිබ්බේ. ආනෝග කියනවා මෙන්න මෙතන. එහෙම කිව්වම මම විස්තරේ කිව්වේ නෑ ඔයාලට. ඒක ඔතන කියනවා. ඔතන කියලා ඊට පස්සේ මෙන්න මේ හරියදී අපි මෑත කාලේ සිංහල කවියා ටිබෙට් ජාතික මහින්ද හඳුරුවේ මෙහෙම තේමා වෙනස් කළා කියලා කියනවා. මේක ගැන කියනවා පහද. එහෙනම් දැන් මම කියන්න ලෑස්ති සාම්ප්‍රදායික සිංහල කවියේ තේමාවන් ගැන. දැන් ඔයාලාව ඒකේ සටහනක් කුරුටු ගෑවෙන්න ඕනේ. මොකද මම කතා කරන ඔක්කොම සටහන් දෙන්නේ කියලා දැනගන්න බැරිච්ච තමයි. මම කතා කරන ඔක්කොම සටහන දෙන්නේ නැහැ. එහෙනම් ඔයාගේ වගකීමක් තියෙනවා කතා කරන කරුණු හැකියතරම් එකතු කරගන්න. එතකොට මම සටහන දෙන කරුණුයි සටහන දෙන්නේ නැති කරුණු එකතු වුණාම ඔයාගේ දැනුම ලොකු පරිසමාප්ත දැනුමක්. පුතේ අපි කිව්වා නේද දැන් මම ඔන්න සාකච්ඡා පටන් ගත්තා දෙවෙනි ඡේදයේ ප්‍රවේශය මෙන්න මේ විදිහට. දැන් මම කියන්නේ දැස්සේ සාම්ප්‍රදායික සිංහල කවි ජීවිත තේමාවන් තමයි තිබ්බේ කියලා. ඒවා අධික්‍රමණය කරන්න ටිබෙට් ජාතික මහින්ද හඳුනගන්න කටයුතු කළා කියලා කියන්නේ බෑ. එහෙනම් අපි සාම්ප්‍රදායික සීමාව දැන් මතක් කරගන්න. පළවෙනි ඡේදයේ කිව්වා සීමිත තේමාවන් ඔස්සේ තමයි කවි රචනා කරේ සාම්ප්‍රදායික කවිය කියලා. දැන් මේ සීමිත තේමාවන් වල පරදුනේ කෙසේද කියලා කියනවා. එහෙනම් අපි දන්නවා සිංහලේ ප්‍රථම විද්‍යමාන කවි සීගිරි කුටුගීත. විශේෂයෙන්ම සීගිරිය පර්වත මුදුනට නැගලා පර්වතයේ සිතුවම් කරන ලද ලලනාවන්ගේ රූප ස්වභාව දැක ඒ රූප ස්වභාව පිළිබඳව Tamanගේ හිතේ නිර්මාණ වෙච්ච නිර්මාණ සංකල්පනාවන් ඉදිරිපස පෞරේ ලියන්න පටන් ගත්තා. එනේ කෙනා ලියනවා. එනේ කෙනා ලියන්නේ එකක් ලියනවා කුරුටු ගෑවෙනවා. ඒ නිසා ඒ කවිවලට ඒ ගීතවලට අපි කිව්වා කුරුටු ගීත කියලා. කොහේ ලියවිච්ච ඒවා සීගිරි ලියවිච්ච ඒවා. සීගිරි ලබනාවන් ගැන ලියවිච්ච ඒවා. ඒ නිසා ඒක නම විශේෂණයක් එකතු කළා. සීගිරි කුරුටු ගීත. ඔය සීගිරි කුරුටු ගීත රචනා කරන්නේ පුතේ අර බිත්තිවල අඳින ලද කාන්තාවන් පිළිබඳව.
ඒ කාන්තාවන් පිළිබඳව පහළ වුණු සිදුවිලි තමයි පැවපවුරේ ලියුනේ. ඒ වෙනකොට කවිය ලියුනේ රජවරුන්, සිටුවරුන්, මැතිවරුන්, කුමර කුමරියන් ගැන විතරයි. ලංකාවේ කවි ලියුනේ. සීගිරි කුරුළු ගීත ලියවෙන කාලවකවානුව තුල ඊට පෙර ලංකාවේ කවි කියවුනේ රජවරුන්ට, සිටුවරුන්ට, මැතිවරුන්ට, කුමර කුමරියන්ට සහ අවශේෂ රාජ්‍ය තාන්ත්‍රිකයින්ට පමණයි. ඒවත් ගායනය කරන්නේ වෙනම රාජ්‍ය සභාවේ හිටපු කණ්ඩායමක්. ඒ අයට කියනවා වන්දි භට්ටයෝ කියලා. කවුරු ගැන වර්ණනා කරන අයටද? රජවරු, මැතිවරු, සිටු මැතිවරු, කුමර කුමරියන් පිළිබඳ වර්ණනා කරන්නා වූ ඒ කණ්ඩායමට කියනවා වන්දි භට්ටයෝ කියලා. ඒ අය ගයන්නේ මොනවාද? ඒ ඇත්තන්ගේ ඇති ගුණ මෙන්ම නැති ගුණ. ඇති ගුණ මෙන්ම නැති ගුණ. ඇති ගුණ නම් කමන්නේ නැති ගුණක් කියනවා. ඒ නිසා එයාලා වයන්නේ, ගයන්නේ ප්‍රශස්ති වර්ණනා. ඒ නිසා ඒ ගීතවලට අපි කිව්වා ප්‍රශස්ති ගී කියලා. ඔන්නෝව තමයි ඒවකට පැවතුණු කවි වූයේ නම්, ගීත වූයේ නම් ඒවා ප්‍රශස්ති ගී. ඔයාල පනල්ලේ තමයි සීගිරි ගලනාවන් ගැන කවි ලියවෙන්න පටන් ගත්තේ. සීගිරි ගලනාවන්ගේ කවි ලියනවා දැක්ක එවකට රාජ්‍ය තාන්ත්‍රිකයෝ මේ සංකල්පයට විරුද්ධ වුණා. සාමාන්‍ය මිනිස්සු කවි ලියන්න පටන්ගෙන බෑ, ඒක එහෙම වෙන්න දෙන්න බෑ. ගෑනු ගැන කවි කියන්න පටන්ගෙන බෑ, ඒක එහෙම වෙන්න දෙන්න බෑ. ඒකට රාජ්‍ය තාන්ත්‍රිකයෝ විරසක වුණා. සාමාන්‍ය මිනිස්සු කවි ලියනවට ඒ මිනිස්සු ගෑනු ගැන කවි ලියනවට විරුද්ධ වුණා. ඒ නිසා රාජ්‍ය තාන්ත්‍රිකයෝ සැලසුම් කරලා තහනමක් පෙනෙවුවා. ඒ තහනම පනවන්න පුතේ කෘතියක් සම්පාදනය කළා. සිංහලේ ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය. සිංහලේ ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය. ඡන්දස් අලංකාර ග්‍රන්ථය කියලා කියන්නේ පුතේ කවි ලියන්න උපදෙස් දෙන පොත. සිංහලේ ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය සිය බස් ලකර. සිංහලේ ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය නම කියන්නේ පුතා කියන්නේ සිය බස් ලකර. සිය බස් ලකරෙන් තත්භාවයෙන් පුතේ ඔක තත්සමයේ කියු කොහොමද පුතේ? ස්ව භාෂා අලංකාරය. ස්ව භාෂා අලංකාරය. ඒ තත්සම නම ඒක තත්භාවයට බෙදලා ගත්තා. සිය බස් ලකර. ස්ව කියන්නේ සිය, භාෂා කියන්නේ බස, අලංකාර කියන්නේ ලකර. සිය බස් ලකර නම් වූ කෘතිය රචනා කළා. මම අහන පුතාගෙන් සිය බස් ලකර කෘතිය යන කුමක්ද? හයි කියන්නේ නෑ කෘතිය තත්සමන ස්ව භාෂා අලංකාරය හරි. ඒ කෘතිය මොකක්ද? සිය බස් ලකර කෘතිය මොකක්ද පුතේ සිංහලේ? ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය. අනික වැදගත්. සිංහලේ ප්‍රථම ඡන්දස් අලංකාර ග්‍රන්ථය සිය බස් ලකර. ඒක ලිව්වේ සාමාන්‍ය මිනිසුන්ට ගෑනු ගැන කවි ලිවීම තහනම පනවා. පැනෙව්ව තහනම. මෙන්න තහනමේ නම පෙතෙන් බුදු සිරිත.
පෙදෙන් බුදු සිරිත ඔන්න තහනවා. පෙදෙන් කියලා කියන්නේ මේක පද්භව වචනයක් මේක. ඒතර පැහැදිලි දෙවකට වැඩි කර පාවිච්චි කරේ තත් සම නෙවෙයි තද්භව කියලා. ඒක සුද්ධ සිංහල පාවිච්චි කරේ ඔකට. අනුරාධපුර යෝගී නෙවෙයි. සුද්ධ සිංහල පාවිච්චි කරේ. ඊට පස්සේ සිංහලෙන් දෙන්න පටන් ගත්තේ. එතකොට පෙදෙන් කියන්නේ පුතේ පද්දී. පෙදෙන් කියන්නේ පද්දී. බුදුස් කියන්නේ බුද්ධ. සිරිත කියන්නේ චරිතය. මොකක්ද රීතිය? පද්‍යයක් රචනා කරනවා නම් ඒකට මාතෘකාව වෙන්න ඕනේ බුද්ධ චරිතය විතරයි. මොකද මේ රීතිය කොන්දේසිය පුතේ කවි රචනා කරනවා නම් රචනා කරන්න ඕනේ බුද්ධ චරිතයෙන් විතරයි වෙන කිසිම මාතෘකාවකින් කවි ලිවීම තහනම්. මේකෙන් බලාපොරොත්තු වන කරුණු දෙකක්. එකක් සාමාන්‍ය මිනිස්සු කවි ලිවීම නතර කිරීම. දෙක ගැහැණුන් පිළිබඳ වර්ණනා නතර කිරීම. කවුද මේක දියත් කළේ? එවකට රාජ්‍ය තාන්ත්‍රිකයි. මොකද්ද මේක දියත් කළ කෘතිය? සීවස්ලා කර. මොකද්ද පැනවු රීතිය? පෙදෙන් බුදු සිරිත. මොකද්ද තේරුම? පද්‍ය රචනා